Cooker Hob. අපි මේක Cooker Hob එක රහයි කරන්න වෙනම මේක ගහලා ඉවරයි. දැන් මේකේ යකට අපි ගෑස් සිලින්ඩරේ දාලා ඒකට වෙනම දොරවල් දෙකක් හයි කරන එක පස්සෙ කරන්නේ. දැන් මේක ගැන කියනවා නම් මේ Cooker Hob එක මෙන්න මේ පිටපැත්ත මෙතන මේ බැටරියක් දාන්න තියෙනවා. ඒ බැටරිය සාමාන්‍ය බැස්සන් පස්සේ බැටරිය දාගන්න ඕන. මෙතෙන් තමයි ගෑස් එක ගිනි දැල්ල වෙනස් කරගන්නේ. ඒ වගේම තමයි මේ මෙතන තමයි අපි සම්බන්ධතාවය දෙන ගෑස් සම්බන්ධතාවය. අපි බලමු මේක දැන් කොහොමද කියලා මේක හයි කරලා ඉවර කරලා පස්සේ බලන්න වෙන්න. Cooker Hob එක දැන් සවිකල් ඉවරයි. අපි බලමු පත්තු කරලා මේක දීන පොඩ්ඩක් කරපුවා. මේ යට පතුල දැන් තමයි දැම්මේ. ඒක දැම්මම හින්දා මේ ගෑස් සිලින්ඩරය ඇතුලෙන් තියන්න බෑ. මේ ගෑස් සිලින්ඩරය ඇතුලෙන් තියලා අපි මේකට රෝ එකක් ගහනවා.